හායි හායි බොයිස්, මොකද වෙන්නේ? මම ඉතින් අදත් SMK ආව සුපිරි අප්කමින් වීඩියෝ එකක් අරගෙන. ඉතින් මේ පාර එන්න තියෙන 2025 එන්න තියෙන සුපර් ඉවෙන්ට් එකක් ඉතින් මේ ඉවෙන්ට් එකේ තියෙන. ඉතින් මේ හැම ඉවෙන්ට් එකකම ඩේට් අපිට ඩේට් කන්ෆර්ම් වෙලා තියෙනවා 100ට 100ක්. ඉතින් ඩේට් කන්ෆර්ම් වෙලා තියෙනවා බොයිස්. ඔයගොල්ලන්ට ඕන ඉතින් ඉවෙන්ට් එක ගන්න ඩයමන්ඩ් ටොප් අප් කරගන්න පුළුවන්. ඒ වගේම මගේ චැනල් එකේ සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඔන් කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් කමෙන්ට් එකක් දාන්න බොයිස්, කට්ටියට ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න කියලා මං ඉල්ලනවා. ඉතින් වැඩි කතා නැතුව අපි යන් අපේ වීඩියෝ එකට. බොයිස් අපිට පළවෙනියටම බලා ගන්න පුළුවන් මෙන්න මෙයාගේ සුපිරි ෆේඩඩ් වීල් ඩුවෝ ඉමෝට් එකක් එන්න තියෙනවා. ඉතින් මේක හරියටම එන්නේ ඔක්තෝබර් 4 වෙනිදාට. ඉතින් මේක ගන්න ඔයගොල්ලන්ට කොහොමත් ෆේඩඩ් වීල් එකට එන හින්දා ඩයමන්ඩ් 1500 ඩයමන්ඩ් 1600ක් යනවා. ඉතින් හැමෝම ගන්න රෙඩි වෙලා ඉන්න කියලා කියනවා. ඉතින් මේක ගන්න ඉතින් ඔය මන්ත්ලි එකක් දාගත්තා නම් ඇති වෙනවා බොයිස්. මන්ත්ලි වීක්ලියයි වගේ දාගත්තා නම් ඇති කියලා ඇති. ඉතින් ෆේඩඩ් වීල් එකත් ගන්න කියලා මතක් කරනවා. ඔයගොල්ලෝ සෙට් නම් විතරක් ගන්න බොයිස්. මට නම් ඉතින් මේක සුපිරියක්. දැන් ඉතින් මං ඔයගොල්ලන්ට කිව්ව සුපර් ඉමෝට් එකක් ගැන මේ 2025 සුපර් ඉමෝට් එක ගැන ඉතින් ඔන්න ඒක ගැන තමයි අද දැන් අපි බලන්න යන්නේ. ඉතින් මේකේ ඩේට් කන්ෆර්ම් වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මගේ මේ ඊළඟට එන ඉවෙන්ට් එහෙම බලා ගන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් දැන් අපි යන් අපේ සුපර් ඉවෙන්ට් එක බලන්න. ඔන්න ඉතින් බොයිස් අපේ 2025ට එන සුපිරි මේ කියන්නේ සුපර් මේ අපේ අවුරුද්ද 2025 අවුරුද්දට එන සුපර් ඉවෙන්ට් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක මේ වගේ තියෙන. ඉතින් මේකේ නැති දෙයක් නෑ බොයිස්. හැම එකක්ම තියෙනවා. ඒ කියන්නේ මේ වෙනකොට ආපු නැති සුපිරි සුපිරි බණ්ඩල් තියෙනවා. ඒ කියන්නේ ඉතින් ආයෙ ඔයගොල්ලන්ට කියලා වැඩක් නෑ. නැති දෙයක් නෑ. වෝල් ස්කින්ද, ගන්ද, බෑක් පැක්ද, බැනර්ද, ගන් ස්කින්ද නැති දෙයක් නෑ. ආ ඉතින් ඔක්කොම එනවා. ඉතින් මේක එන්නේ ඉතින් ඔය මෙන්න මේ වගේ ගන් සෙට් එක මීට වැඩිය ගන් ගොඩක්. ඒ කියන්නේ එක ගන් එකකට නෙමෙයි ගොඩක් ගන්. ඉතින් ඩෙසර්ට් ඊගල් එකටත් එනවා ස්කින් ටිකක්. ඉතින් මේ ගන් එකටත් එනවා ස්කින්. ඉතින් එකක් කියලා නෑ බොයිස්. ආයි සුපිරි සුපිරි ටිකක් එනවා. ඉතින් 2025 ඉවර වෙන හින්දා දෙන සුපර්ම, ඒ කියන්නේ මේ අවුරුද්දට එන සුපර්ම ඉවෙන්ට් එක විදියට මේක තියෙනවා. ඉතින් මේක නැති දෙයක් නෑ. හැම එකම තියෙනවා බොයිස්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉමෝට්. මේ විශේෂම දේ තමයි ඉමෝට් සහ වෝල්. ඉතින් ඉමෝට් ඔයගොල්ලන්ට මේ වෙනකන් ආපු, ඒ කියන්නේ ඔක්කොම වගේ ඔක්කොම නෑ බොයිස්. මේ වෙනකන් ආපු සුපිරි සුපිරි ඒවා ටික වගේම ඉස්සරහට රිටර්න් වෙන සුපිරි සුපිරි ඒවාත් තියෙනවා. ඉතින් බණ්ඩලුත් තියෙනවා. ඉතින් මේකේ තියෙන්නේ එක ස්පින් එකක් ඩයමන්ඩ් 64, පහේ ස්පින් එකක් 569. ඉතින් ඒක වැඩි වෙයිද අඩු වෙයිද කියලා කියන්න බෑ. අපේ සර්වර් එකට ඉතින් ඒක වැඩි වෙන්නත් පුළුවන් අඩු වෙන්නත් පුළුවන්. ඒත් මේක හරියටම අපිට එනවා අපේ මේ ඔක්තෝබර් මාසේ කවදටද? ඔක්තෝබර් මාසේ හරියටම එනවා අපිට ඕක 13 වෙනිදාට, 13 වෙනිදා හතහමාර වෙද්දි එනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන් බලාගත හැකි ඉමෝට් සෙට් එකක් තියෙනවා සුපිරි සුපිරි. ගන් ස්කින් තියෙනවා, වෝල් ස්කින් තියෙනවා, වෝල් තියෙනවා. ඉතින් ඩෙසර්ට් එකටත් එනවා අපිට සුපිරි සුපිරි ස්කින්. ඉතින් මේ ඉවෙන්ට් එකේ එකක්වත් ගත්තේ නැත්තම් ඉතින් වැඩක් නෑ බොයිස්. ඉතින් ටොප් අප් කරන්න නැති කොල්ලොන්ට ඉතින් මේක ගන්න විදිහක් තියෙනවා. ඒ තමයි මගේ ගිව් අවේ එකට සෙට් වෙන්න බොයිස්. ඉතින් මගේ ගිව් අවේ එක තියෙන්නේ මේ චැනල් එකේ සබ්ස්ක්‍රයිබ් 100 වැදුණු ගමන් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ගිව් අවේ එකක් දෙනවා. ඉතින් ඔයගොල්ලෝ හිතන්න එපා එක්කෙනෙක්ට දෙන්නෙක්ට ගිව් අවේ එක දෙන්න කියලා. කස්ටම් එකක් තියලා මං හිතන් ඉන්න විදියට ගිව් අවේ එක දෙන්න ඉන්නේ. හැබැයි බොයිස් ඔයගොල්ලෝ කස්ටම් එක ගහන හැමෝටම වගේ මං ගිව් අවේ එක දෙන්න ඉන්නවා. ඒ කියන්නේ පෙරදුනත් දින්නත් හැමෝටම දෙන්න ඉන්නවා. මොකද හැමෝම ඉන්නේ බලාපොරොත්තුවක් තියාගෙන ඉතින් ගිව් අවේ එක දිනා ගන්න මං හිතන් ඉන්නවා හැමෝටම දෙන්න. ඉතින් මෙන්න මේ විදියට මේක නැති දෙයක් නෑ. කාර් ස්කින්ද බැනර්ද හැම එකම තියෙනවා. ඉතින් මේකත් ගන්න කියලා මතක් කරනවා. ඉතින් ගිව් එකටත් සෙට් වෙන්න කියලා මතක් කරනවා. ඉතින් මං අපි යන් අපේ ඊළඟ අපේ ඊළඟ ඉවෙන්ට් එක බලන්න.